ඔව් රයිට්. කොහොමද යාළුවනේ? කාලෙකින් පොඩි වීඩියෝ එකක් දාන්න කියලා හිතුවා. මේ වීඩියෝ එකෙන් පොඩි කාරණා දෙකක් මම පොඩ්ඩක් ඔයගොල්ලන්ට කියන්න කියලා බැලුවේ. Nice. එකක් තමා මේ නෝලිට් බ්‍රෑන්ඩ් එක. මගේ ලයිටින් සෙටප් එක මම මේ නෝලිට් බ්‍රෑන්ඩ් එකෙන් 13R වලින්. විශේෂයෙන් ලින්කන් අංකල්ගේ ආෆ්ටර් සර්විස් එක ගැන නම් කතා කරන්න දෙයක් නෑ. මගේ පොඩි ඉෂුව එකක් ඇවිල්ලා ලයිට් එකේ මට ඒක ඇත්තටම කිසිම මුදලක් ගන්න නැතුව වැඩේ ලස්සනට කරලා දුන්නා. Yeah, boy. අනිත් කාරණේ තමා අපේ මිස්ටර් DJ crew එකේ අපේ වැඩ කරන සෙට් එකට මාර ප්‍රයෝජනවත් ලයිට් එකක්. මොකද විශේෂයෙන් අවශ්‍යතාවයන් සපුරා ගැනීම සඳහා මේ ලයිට් එක ඒගොල්ලෝ හරි ලස්සනට පාවිච්චි කරනවා. What? What the fuck? මේ වෙලාවෙත් මගේ ක්‍රූ එකේ එක්කෙනෙක්ට පොඩි හදිසි අවශ්‍යතාවයක් ඇවිල්ලා මේ ඒ අවශ්‍ය භාණ්ඩ හොයාගන්න බැරුව මේ ලයිට් එක ඕන් කරලා තමයි ඒ අවශ්‍යතාවය සපුරා ගන්න හදන්නේ. රයිට්, අපි බලමු 13R වලින් කරන්න පුළුවන් අනිත් ලොකුම අවශ්‍යතාවය කියලා. රයිට්, අපි බලමු. ඔව් රයිට්. මට වඩා මේ 13R light වල අවශ්‍යතාවය තියෙන්නේ අපේ ක්‍රූ එකේ කට්ටියට. ඔන්න ඕක තමා අපේ කට්ටිය කරන වැඩේ. See you friends.